වම්බටු ගාලා පලා ගන්නවද? මේ මගේ පවුලනේ. අඩේ ඔයාගේ පවුල තමයි. පවුලේ වම්බටු ගාලා පලා ගන්නේ. මොනවා කියනවද මේ අම්මු කොණුවර්පනේ මේ මිනිහා වෙලොලු විකුණනවා කියා කියන්නේ. අඩේ මම මේ මිනිහට මොනවා කරා මදිද? ජරා කතා කියන්නේ. අඩේ මම කුණුහරුප ඔක්කොම කිව්වා. නැතුව? අඩේ මගේ උච්චාරණය තමයි වැරදි වෙලා තියෙනවා. වම්බටු ගාලා නෝනා පලා ගන්නවද? අනේ මට නම් මේ තවත් මේ කතා කරගෙන ඉන්න. අඩේ මහත්තයා මම වැරදි නෙවෙයි ඔක්කොම කියනවා. මේ මොනවද අප්පා? වම්බටු. අඩේ මේ මොනවද අප්පා? ගාල. ආ මේ මොකද අප්පා? පලා. අඩේ වම්බටු ගාලා පලා ගන්නවද? ආ මේ මනුස්සයා කියලා තියෙන්නේ මේ වම්බටු ගහල පලා ගන්න. අර ඒකනේ අප්පා උච්චාරණය පොඩ්ඩක් වෙනස් වුණා. ඔයගොල්ලෝ හරි මී අරන් දෙන්නේ ඉන්නේ අප්පා. පැහැදිලිව කියන්න එපා. කියන්න එපා. නෝනා වම්බටු ගාලා පලා ගන්නවද? ආ ආයි අහනවා ඒක. අර ආයි අහනවා ඒක. අර ඔයගොල්ලෝ කවදාකවත් පලා ගන්න නෑ. එපා, එපා. ගාලා ගන්න නෑ. අර වම්බටු ගාලා පලා ගන්නවද? හෙඬ අප්පා.